මම නිරුක්ෂ කුමාර ප්‍රජාචන්ත්‍රවාදී ජනතා කොන්ග්‍රසයේ ජාතික සංවිධායක. අද අපේ මාධ්‍ය හමුව පවත්වන්නේ අපි දන්නවා මේ වෙද්දී රට තුල වඩාත් කතාබහට ලක් වෙනවා රට තුල පවත්වලා තියෙන මේ වැඩ වර්ජන සහ දේශපාලන උණුසුම සම්බන්ධයෙන් මේ දවස් ටිකේ ලොකු කතාබහක් ලක් වෙනවා. අපි දන්නවා දැන් මේ වෙද්දී විවිධ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු පක්ෂ නායකවරු පක්ෂ මාරු කරන මොහොතේ මේ ජනාධිපතිවරණය ඉලක්ක කරගෙන ඉතින් මෙහෙම තියෙන මොහොතක දැන් මේ රට තුල අපි දැක්ක දැන් මේ දවස් 3-4ක ඉඳලා සා ඊටත් එහා ගිහිල්ලා මේ වැඩ වර්ජන ටිකක් තියෙනවා. ඉතින් අපිට මේ වැඩ වර්ජන ටික දැක්කහම අපිට පොඩි සැකයක් එනවා. මේ වැඩ වර්ජන ඇත්තටම පඩි වැඩි කරගන්න කරන වැඩ වර්ජනද එහෙම නැත්නම් වෙනත් කුමන්ත්‍රණයක දිගුවක්ද කියන එක අපිට මේ මොහොතේ බරපතල සැකයක් තියෙනවා. මොකද අපි එහෙම කියන්නේ අපි දන්නවා වර්තමාන ජනාධිපතිවරයා තමන්ගේ දුරකාලය දික් කරගන්න එහෙම නැත්නම් තවදුරටත් මේ ජනාධිපති පුටුවේ රැඳී සිටින්න විවිධ උපක්‍රම මේ මොහොතේ යොදනවා. අපි දැක්කා පෞගිය කාලේ එතුමාගේ පක්ෂයේ මහලේකම්වරයා මුට්ටිය දාලා බැලුවා. ඒ මුට්ටිය දාලා බැලුවාම සමාජයෙන් ආපු විරෝධතාවයත් එක්ක ඒ මුට්ටිය අකුල ගත්තා. අපි දැක්ක දැන් පෞගිය කාලේ පෞගිය සතියේ එක්තරා ව්‍යවසායකෙක් අර ජනාධිපතිවරයාගේ දුරකාලයේ 6ද 5ද කියන්න අධිකරණයට මූලික අයිතිවාසිකම් පෙස්සමක් යොමු කරා. අපි දැක්කා උත්තරීතර අධිකරණය ඒක විභාගයට ලක් නොකොටම ඒක නිෂ්ප්‍රභා කරා. මෙන්න මේ වගේ විවිධ කාරණා ටිකක් මේ ජනාධිපතිවරයාගේ දුරකාලයේ සම්බන්ධයෙන් එහෙම නැත්නම් තවදුරටත් මේ තුල රැඳී සිටින්න විවිධ උපක්‍රම විවිධ විගඩම් සහ විවිධ නාටකම් නටන මොහොතක අපිට බරපතල සැකයක් තියෙනවා. මේ වැඩ වර්ජනත් මේ මොහොතේ මේ ජනාධිපතිවරණයක් පේන තෙක්මානක තියලා මේ වැඩ වර්ජන කරන්නේ ඇයි, මේක පිටිපස්සේ කවුද ඉන්නේ, මේක ඉතාම බරපතල කාරණාවක්. දැන් අපි දන්නවා මේ වෙද්දී රට තුල විවිධ රටේ මේ අපි ගමුකෝ ජනාධිපතිවරණයක් පැවැත්වුවොත් ජනාධිපතිවරණයට ඍජුවම බලපාන සහ ඍජුවම දායකත්වය දෙන ආයතන සහ නිලධාරීන් තමයි වැඩි වශයෙන් මේ උද්ඝෝෂණය රෙදිලා ඉන්නේ. අපි දැක්කොත් තැපැල් දෙපාර්තමේන්තුව මේ මොහොතේ උද්ඝෝෂණය කරනවා. එතකොට ගුරුවරු, විදුහල්පතිවරු, රාජ්‍ය පරිපාලන නිලධාරීන්, ඒ වගේම දුම්රිය දෙපාර්තමේන්තුව මේ කියන සියලුම ආයතන සහ සියලුම පුද්ගලයන් මේ මොහොතේ වැඩ වර්ජනයේ. අපි කියනවා දැන් මේ වැඩ වර්ජනය අපි දැක්කහම අපි දන්නවා මේ මොහොතේ තැපැල් දෙපාර්තමේන්තුව ඉතාම වැදගත් වෙනවා. ජනාධිපතිවරණයක් තිබ්බොත් ඒ තැපැල් චන්ද්‍ර පත්‍රිකා බෙදා හරින්න. එතකොට අපි දන්නවා මැතිවරණයක් තිබ්බොත් ඒ තැපැල් චන්ද්‍ර පත්‍රිකා තැපෑල හරහා රට පුරා බෙදා හරින්න දුම්රිය සේවයේ අත්‍යවශ්‍ය සේවාවක් වෙනවා. ඒ වගේම මැතිවරණයක් පැවැත්වුවොත් ගුරුවරු, විදුහල්පතිවරු, පරිපාලන නිලධාරීන් අවශ්‍යයි. චන්දපුර නියෝජිතයන්, චන්දපුර නිලධාරීන් සහ ගණන් කිරීමේ නිලධාරීන් වශයෙන් යොදවන්න. මෙන්න මේ වගේ කාරණා ටිකක් සහ මේ වගේ වැදගත්කමක් මේ මොහොතේ තියෙන වෙලාවක අපට බරපතල සැකයක් තිනවා. ඇයි මේ පිරිස් මේ මොහොතේ මේ වැඩ වර්ජනය කරන්න කියන එක? අපි දන්නවා මේ වැඩ වර්ජනය කරන බොහොමයක් වෘත්තීය සමිති, ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධ වෘත්තීය සමිති, ඒ වගේම අපි දන්නවා සමගි ජන බලවේගයට සම්බන්ධ වෘත්තීය සමිති තියෙනවා, ඒ වගේම වෙනත් දේශපාලන පක්ෂවලට සම්බන්ධ වෘත්තීය සමිති තියෙනවා. මෙන්න මේ වෘත්තීය සමිති මේ මොහොතේ ඇයි මේ වැඩ වර්ජනය කරන්නේ? දැන් අපි දන්නවා මේ මොහොතේ මේගොල්ලෝ මේ වැඩි පඩියක් ඉල්ලලා තමයි මේ උද්ඝෝෂණය කරන්නේ. හැබැයි මේගොල්ලෝ වැඩි පඩියක් ඉල්ලලා උද්ඝෝෂණය කරද්දී ජනාධිපතිවරයා ඇවිල්ලා කියනවා නෑ, කිසිසේත්ම පඩි වැඩි කරන්නේ නෑ කියලා. අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ රටේ මැතිවරණ සහ මෙවැනි මැතිවරණ තිබ්බහම අපි දන්නවා මැතිවරණ පොරොන්දුන දෙන්නේ. දැන් අපි දන්නවා එහෙම බලය ගන්න මැතිවරණයකට ඉදිරිපත් වෙන ජනාධිපතිවරේ මැතිවරණයක් කට තියාගෙන කියන්නේ නෑනේ පඩි වැඩි කරන්නේ නෑ කියලා. මොකද අපි දන්නවා 116කට අධික
රාජ්‍ය සේවය පිරිසක් ඉන්නවා, මොනෝහරි ක්‍රමයක් එක්ක ලබන අවුරුද්ධය හරි මොනෝහරි ක්‍රමයක් මේකට යෝජනා කරනවනේ. එහෙම නැතුව අපි දැක්කා ජනාධිපතිවරයා කියනවා මේ කිසිසේත්ම මේ පඩිය වැඩි කරන්නේ නැහැ කියලා. මෙන්න මේ කාරණාවත් එක්කම අපිට බරපතල සැකේ තියෙන්නේ. දැන් එක පැත්තකින් මේ වැඩි පඩි ඉල්ලලා මේ වෘත්තීය සමිති නියෝජනය කරමු පාරට බහිනවා, ජනාධිපතිවරයා කියනවා පඩි වැඩි කරන්නේ නැහැ කියලා. හරිද? එතකොට මේ උද්ඝෝෂණ, මේ වැඩ වර්ජන මේ දිකටම අරගෙන ගිහිල්ලා මේ හරහා අර්බුදයක් නිර්මාණය කරලා, හරි, අපි දැක්කනේ අපිට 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 ඉතිහාසයේ සාක්ෂි දෙනවනේ. අපි දැක්කනේ පසුගිය පළාත් පාලන මැතිවරණය හංගන්න ගහපු කූට ගේම් ටික. අපි දැක්කනේ මුදල් ලේකම් මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා හරහා මුදල් නැහැ කියලා ප්‍රකාශ කරා. එතකොට අපි දැක්කනේ රජයේ මුද්‍රණ දෙපාර්තමේන්තුව හරහා මුද්‍රණාධිපතිවරයා ප්‍රකාශ කරා මුදල් නැත්තම් ඒගොල්ලන්ට බැලට් පේපර් සහ චන්ද්‍රපත්‍රිකා මුද්‍රණය කරන්න බෑ කියලා. ඒතර අපිට දැක්කනේ පොලිසිය කිව්වා පොලිසියට අවශ්‍ය මුදල් ටික ලැබෙනකන් මැතිවරණ කරන්න බෑ කියලා. මං කියන හිතනවා මේ ඒ පළාත් පාලන මැතිවරණයට කරපු ඒ ගේම් එකේ දෙවෙනි එකද කියලා මේ ජනාධිපතිවරණයටත් කරන්නේ. ඉතින් අපිට බරපතල සැකේ තියෙන්නේ මේක මේ වෘත්තීය සමිති ටික බහුතරයක් තියෙන ජනතා විමුක්ති පෙරමුණ. මං අහනවා ඇයි ජනතා විමුක්ති පෙරමුණේ බහුතරයක් තියෙන වෘත්තීය සමිති මේ මොහොතේ මේ ජනාධිපතිවරණය පවත්වන්න පේන මානක තියලා මේගොල්ලෝ පාරට බස්සන්නේ කියන එක? එතකොට මේ පාරට බැසීමත් එක්ක අපි දන්නවනේ ජනාධිපතිවරයා යම් ප්‍රකාශයක් කරොත් මේ මොහොතේ මේක කරන්න විදියක් නැහැ, තැපෑලා ස්ට්‍රයික් මෙහෙම කියලා මේ අර්බුදය ඇස්සේ මේ මැතිවරණය මේ කඩාකප්පල් කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙනවද කියන එක බරපතල සැකයක් තියෙනවා. හරිද? ඒ නිසා අපි කියන්නේ අපි දන්නේ නැහැ ජනතා විමුක්ති පෙරමුණ මේක මේ සම්බන්ධයෙන් දැනුවත් හෝ නොදැනුවත්ව මේ වර්ජන රැල්ලට මේ වැඩ වර්ජනයකට ඒගොල්ලන්ගේ වෘත්ති සමිති පෙනී ඉන්නවද? හරිද? නැත්තම් කවුරු හරි ආරක්ෂා කරන්න ඈ කවුරු හරි මේක පිටිපස්සේ කුමන්ත්‍රණයක මේ කවුරු හරි ඉන්නවද? ඒගොල්ලෝ දැනුවත් හෝ නියං ආකාරයෙන් හෝ අනියං ආකාරයකින් මේකේ පෙනී සිටිනවද කියන බරපතල සැකය අපි තුල තියෙනවා. නිසා අපි කියන්නේ දැන් ජනතා විමුක්ති පෙරමුණ කියනවනේ මාලිමාවට තව පෝය 3යි තව මාස 3යි කියලා ඒගොල්ලන්ගේ ජනාධිපතිවරයා පත් කරගන්න. අපි ආනවා එහෙම පත් කරගන්න පුළුවන් අවකාශයක් තිබිච්චි ඇයි මේ වරජන රැල්ලක් මේ මොහොතේ ඇති කරන්නේ? අපි ආනවා සජබෙන් ඒගොල්ලොත් කියනවනේ ඒගොල්ලන්ගේ සමීක්ෂණ වලින් ඒගොල්ලන්ගේ අපේක්ෂකයා ඉන්නවයි කියලා. අපි ආනවා ඇයි ඒගොල්ලොත් මේ වෙලාවේ ඒගොල්ලෝ ෂුවර් නම් ඇයි එළියට බහින්නේ? ඒගොල්ලන්ගේ වෘත්තීය සමිතිය එළියට බහින්නේ. ඉතින් අපිට හිතනවා මේකේ බහුතරයක් තින්නේ ජනතා විමුක්ති පෙරමුණ සම්බන්ධ වෘත්තීය සමිති. මේක යම් කිසි ජනාධිපතිවරයා හා ඔය කියන වෘත්තීය සමිති එකතු වෙලා මොකක් හරි කුමන්ත්‍රණයක්ද මේ කරන්නේ? මේ ජනාධිපතිවරණය කල් දාන්න ඕ මේ වැඩ වර්ජන හා අර්බුදයන් නිර්මාණය කරලා මේ කඩාකප්පල් කරන්න කියන බරපතල සැකේ අපි තුල තියෙනවා. මොකද අපි අහන්නේ ඒකයි. මොකද වෘත්තීය වැඩ වර්ජනයේ මෙවන බහුතරයක් බලය තියෙන වෘත්තීය සමිති නියෝජනය කරන ජනතා විමුක්ති පෙරමුණ අනුරකුමාර සානායක සහෝදරයා තුළු පිරිසට ඒගොල්ලන්ට බලය ඒගොල්ලන්ගේ ජනාධිපතිවරයා ෂුවර් නම්, හරිද, ඒගොල්ලන්ගේ රජයක් යටතේ මේ ඉල්ලීම ඉෂ්ට කරන්න පුළුවන්නේ? හරිද? එතකොට සජිත් ප්‍රේමදාස ජනාධිපති වුණාම ඒගොල්ලන්ගේ රජයක් යටතේ මේක ඉෂ්ට කරන්න පුළුවන්නේ? මං අහන්නේ එහෙම තිබිච්චි, හරිද, මොකටද මේ අනුපාත්‍රික ජනාධිපතිවරයෙක් ඒගොල්ලෝ කියනනම් මේ ජනාධිපතිවරයා හෙටන්ද ගෙදර යන්න ඉන්නවා? හරිද? මේ අනුපාත්‍රික ජනාධිපතිවරයා තව මාස 3ක් පෝය 3ක් මේ ජනාධිපතිවරයාටකින් මේක ඉල්ලලා මේ උද්ඝෝෂණය කළා වැඩ වර්ජනය කළා මේ රාජ්‍ය යාන්ත්‍රණය පාරට වස්සන්න හදන්නේ. මෙතන තමයි අපිට බරපතල සැකේ තියෙන්නේ. හරිද? මේ කාරණා මොකද මේ උද්ඝෝෂණය කළා තින්නේ මේ ආයතන ටික තැපැල් දෙපාර්තමේන්තුව, දුම්රිය දෙපාර්තමේන්තුව, රාජ්‍ය පරිපාලකයන්, විදුහල්පතිවරුන්, ගුරුවරුන් මේ සියලු දෙනාම එළබෙන මැතිවරණයේදී ඒගොල්ලන් සක්‍රීය දායක වෙන පිරිස තමයි මේ ඉන්නේ. හරිද? මේ නිසා තමයි අපි කියන්නේ මේ වැඩ වර්ජන මේ උද්ඝෝෂණ යම් කිසි කුමන්ත්‍රණයක්ද මේක හරහා තියෙන්නේ. මොකද මේක මේ විදියට මේගොල්ලෝ එළියට බහලා මේකට අර්බුදයන් මේ නිර්මාණය කරන්නේ. අපි දැක්කනේ දැන් මේ ජනාධිපතිවරයා දැන් මේ පහුගිය කාලෙක ඉඳලා මේ අර්බුද නිර්මාණය කරන්නේ ඈ. දැන් එක පැත්තකින් අර්බුදයන් නිර්මාණය කරලා තිනවා වතුකම්කරුවන් සහ වතුහාම්බුතුන් අතර. හරිද? ඒ වැඩි කිරීමත් ඒ අර්බුදයත් තවම
නිරාකරණය වෙලා නෑන ද වතුකම් කරුවෝටික අද පාරයි. හරිද? ග්‍රාම සේවකවරු ටික පාරි ලෙඩිනු අඩු දාලා. තැපල් දෙපාර්තමේන්තුව එහෙමයි. එතකොට මුද්‍රණ අපි දැක්ක ඊයේ පෙරේදා රජයේ විපක්ෂයේ මම දන්නේ විපක්ෂ නියෝජනය කරන උදේගම්මන් පිළ මහත්මයා කියනවා මුද්‍රණ දෙපාර්තමේන්තුව ඇතුලේ මුද්‍රණ දෙපාර්තමේන්තුව විකුණන්න හදනවා. එහෙම නැත්නම් ඒක ප්‍රතිහුගත කරන්න හදනවා. මේ කාරණා මත ඒක ඇතුලේ අර්බුදයක් නිර්මාණය වෙලා තියෙනවා කියන එක. එතකොට අපි අහනවා මේ අපි දන්න යම් කිසි එකකින් මුද්‍රණ දෙපාර්තමේන්තුව මේ ආකාරයට විකුණන්න ඕ ප්‍රතිහුගත කරන්න ඕ කියලා යෝජනාවක් ගෙනල්ලා. එතකොට ඒක ඇතුලේ තියෙන වෘත්තීය සමිති ටික මේ ප්‍රශ්නේ දඩමීම කරගෙන ඒගොල්ලෝ එළියට බැස්සහම එතකොට කවුද මේ බැලට් පේපර් සහ චන්ද්‍ර පත්‍රිකා මුද්‍රණය කරන්නේ? එතකොට මේක කවුරු හරි නිර්මාණය කරනවද? හරිද? එතකොට මේ නිර්මාණය කරන්න ඒ සම්බන්ධ වෙන වෘත්තීය සමිති කවුද මෙහෙවන්නේ? හරිද? මෙන්න මේ කාරණා ටික දිනන නිසා අපි කාරුණිකව මේ මොහොතේ ඉල්ලනවා ඔය වෘත්තීය සමිති මෙහෙවන ඒ පක්ෂවලට ඒ සියලු දෙනාටම කියනවා ඕගොල්ලෝ දැනුවත්ව හෝ නොදැනුවත්ව මේකට දායකත්වය දෙනවා නම් මේ කරන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාගේ මැතිවරණය කල් දැමීමේ උපක්‍රමයට සහයෝගය දැක්වීමක්. හරිද? අපි දන්නවා මේ අද වෙද්දි අපි දන්නවා පාසල් දරුවන්ගේ අධ්‍යාපනයට ඍජුවම මේක බලපාලා දෙනවා. පරිපාලන සේවයට අද සියලුම රාජ්‍ය සේවය සම්පූර්ණ මැනහැටල ඉట్లా දෙන මේ වැඩ වර්ජන සහ උද්ඝෝෂණ නිසා. හරිද? මේක බරපතල ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නේ මොකද අපි දැක්කනේ මුදල් නැහැ කියලා තමයි මැතිවරණය කල් දැම්මේ. එතකොට මුද්‍රණ දෙපාර්තමේන්තුවේ හිටපු නෝනා කිව්වේ මුද්‍රණය කරන්න අපිට ඇඩ්වාන්ස් වුණ සල්ලි ඕනේ. සල්ලි නැතුව මුද්‍රණය කරන්න නැහැ කිව්වා. හරිද? මේම කියලානේ පළාත් පාලන මැතිවරණය හැංගුවේ. අපි අහනවා ඒ ආකාරයටම ඔය කියන ආකාරයටම මෙන්න මේ කියන මේ වැඩ වර්ජන උද්ඝෝෂණ මෙන්න මේවා දඩමීම කරගෙන මේ ටිකට මේ රාජ්‍යය කඩාවැට්ටීමට ලක් කළා, රාජ්‍ය යාන්ත්‍රණය කඩාවැට්ටීමට ලක් කළා. මේ කරන්න හදන්නේ ජනාධිපතිවරණය කල් දැමීමක්ද? මොකද අපි දන්නවා ආණ්ඩුව මේ මොහොතේ කරන්නේ ආණ්ඩුව කියන්නේ ජනාධිපතිවරයා ප්‍රමුඛ ආණ්ඩුව. ආණ්ඩුව පහුගිය කාලේ දිගටම කළේ රජය බිඳවට්ටන්න, රාජ්‍යාන්තර බිඳවට්ටන්න. ඒකට තමයි අධිකරණයේ පීඨපැතුවේ. ඒතකොට අපි දැක්කනේ පහුගිය කාලේ නීතිපතිවරයා කාලය දීර්ඝ කරන්න දිගුවත් දෙන්න ව්‍යවස්ථාදායක සභාවට යෝජනා කරා. මෙන්න මෙවැනි කාරණා කරලියට එද්දී අපිට පේන්නම ජනාධිපතිවරයා ප්‍රමුඛ ආණ්ඩුව රජය එහෙම නැත්නම් රාජ්‍ය බිඳවට්ටන්න යටිකූට්ටු වැඩ කරනවාද කියන බරපතල සැකය අපි තුල දිනවා. ඒ නිසා අපි කියනවා මේ මොහොතේ ජනාධිපතිවරයා මේ කරන්නේ සහ ආණ්ඩුව මේ කරන්න යන්නේ රජය බිඳවට්ටලා රට තුල අර්බුදයක් නිර්මාණය කරලා ජනාධිපතිවරණය කල් දාන්න. ඒ නිසා අපි කියනවා සියලු වෘත්තීය සමිති වලට ජනාධිපතිවරයා මේ ගහන මේ ගැටයට හවු වෙන්න එපා. මොකද අපි දන්නවා මොකද කිසිදු ජනාධිපති අපේක්ෂකයෙක් නම් එතුමා, හරිද? එතුමාද අපි දැක්කනේ හැම තැනම අරවා දෙනවා, මේවා දෙනවා, අත්වැසුම දෙනවා, හරිද? ඊ රටවල් වලට යවනවා, පඩි වැඩි කරනවායි කියලා කම්කරුවන්ට යෝජනා කරනවා, හරිද? කී මෙකී නොකී හාල් දෙනවා මේ සියල්ල, හරිද? හැමදේම දෙන මේ මොහොතේ මේ ඇයි එකපාරටම ජනාධිපතිවරයා කියන්නේ රජයේ සේවකයන්ට ආයි පඩි වැඩි කරන්න බෑ කියලා? මොකද ජනාධිපතිවරයා එහෙම කියද්දී දන්නවා මේ පැත්තෙන් ඒ වෘත්තීය සමිති ටික රාජ්‍ය සේවකයෝ ටික සියල්ලම මේ වැඩි පඩියක් මේ මොහොතේ ඉල්ලලා උද්ඝෝෂණය කරන මේ නිර්මාණය කළ දින අර්බුදයක්. මේ අර්බුදය තුලින් ජනාධිපතිවරයා ප්‍රමුඛ ආණ්ඩුව උත්සාහ කරන්නේ මැතිවරණය කල් දැමීමද කියන බරපතල සැකේ අපි තුල දිනවා. ඒ නිසා අපි කාරුණික ආයතන කරනවා මේ රටේ සිළුම රාජ්‍ය යාන්ත්‍රණයේ රාජ්‍ය නිලධාරීන්ගෙන් ඕගොල්ලෝ ඒ වෘත්තීය සමිති මාපියාවට යට වෙලා මේ කරන්න යන වැඩපිළිවෙල මේ තියෙන මේ මාපියාවට මේ කරන විකඩමට ඕගොල්ලෝ හවු වෙන්න එපා. ඕගොල්ලෝ මේ කරන්නේ ඕගොල්ලෝ දැනුවත්වෝ නොදැනුවත්වෝ මේ කරන්නේ මේ රටේ අනාගතයේ බිලිදීමක්, මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී වලල දාන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඒකට ඕගොල්ලෝ නියංගාකාරයෙන් හෝ අනියංකාරයෙන් ඕගොල්ලෝ දායක වෙනවා. ඒ නිසා ඒ දායකත්වය දෙන්න එපයි කියන කාරුණික ඉල්ලීම අපි දේශපාලන පක්ෂයක් විදියට අද දින අපි ඉල්ලා සිටිනවා.